උඹට ඔච්චර තරහක් තිබ්බනම් උඹට තිබ්බයකෝ මාව හපන්න. ප්‍රශ්නේ මෙතනින් ඉවරයි කියලා මට වචන දීලා වටිනවද මගේ තාත්තට මෙහෙම දෙයක් කරන්න? මේත් ගලනවා බං. මේවා මහා බලු වැඩයක් ඔව්. දැන්වත් ඔය ෆිල්ම් එකෙන් එළියට එලා මාව බෙහෙත් දාන්න එක්කම පලයන්කෝ. 30 40 හපපු අයට මං මොකෙක්ද? උඹට ඒ වෙලාවේ තිබුණ මාව හපන්න. ඌ චිත්‍රපටි පිස්සෙක්. රඟපාන්න තියෙනවා නම් ඕනම දෙයක් කරයි. සානක මාමේ ඔයාට රඟපාන්න පොඩි චාන්ස් එකක්. රඟපාන්න? මම අභිෂේක් එක්ක ඉස්කෝලේ රණ්ඩු වෙලා ඔළුව පැලුණානේ. අභිෂේක්? අභිෂේක් බච්චන්ද? නෑ අභිෂේක් දුල්මින්. ඇළ ගාව ගෙවල් තියෙන්නේ. සර් ආපු වෙලේ මම කිව්වේ පියතුමා ගහලා ඔළුව පැලුණා කියලා. සර්ට දැන් පියතුමාව හම්බ වෙන්න ඕනලු. හෙට ඇවිල්ලා බැරිද පියතුමා වගේ රඟපාන්න? බන්දු සර් මේ මගේ පියතුමා. මම බන්දු 11 සී පන්ති භාර ගුරුතුමා. බන්දු? සී බ්ලොක් එකේ බැන්ඩු අයියා? ඈ? බන්දු අයියා? බන්දු සර් කියනවනම් තමයි වැඩිය හොඳ. මම නේමාල්. මීට ටික දවසකට උඩදී සර්ගේ ගෝලයයි මාගේ අතර පොඩි ප්‍රශ්නයක් ඇති වෙලා මම ගෝලයට ගැහුවා. මට ආරංචි ඔළු පැලෙන්න ගැහුවා කියලා. මං ඒකට එන්නම් ටිකකින්. පළවෙනි දේ මේ ළමයා සෑහෙන දක්ෂ ළමයෙක් විශේෂයෙන්ම ගණිතයට. ඕ ලෙවල්ස් ඉවර කරපු ගමන් මේ පාර ඒ ලෙවල් වලට මැත්ස් කරවන්න. කම්බයින්ඩ් මැත්ස් වලට රුවන් දර්ශන් සර්ගේ තියරි ක්ලාස් යවන්න. ඒ සර් අවුරුදු ගානක අත්දැකීම් වලින් උගන්වන්නේ. අනික හැම අවුරුද්දම අයිලන්ඩ් රෑන්කර්ස්ලා පොලිමක් ඉන්නවා. දැන් දෙවෙනි කාරණේ. ඔයා මොන හයියක් අරගෙනද මේ ළමයාගේ ඔළු මැලෙන්න ගැහුවේ? තාත්තා වුණා කියලා එහෙම ගහන්න බෑ. මගේ බයික් එක හොරකම් කරපු එක අල්ලලා මම ගැහුවේ. මේ සර්ගේ ගෝලෙක් කියලා මම දැන් හිටියේ නෑ. ඔය මොනවද කියන්නේ? පොඩ්ඩක් හිටපන් දෙබස් කරනකම්. ළමයි වුණාම ඔහොම දඟ වැඩ කරනවා. තාත්තගේ බයිසිකලේ පදින්න නැතුව මේ ළමයා කාගේ බයිසිකලයක් පදින්නද? අනික මට නම් විශ්වාස නෑ අඩු ගානේ මේ ළමයා ඔහොම හොරකමක් කරාද කියලා. එහෙම නෙවෙයි සර්. මුව මෙතනට ගෙන්නලා මගේ ඉස්සරහා තියලා අහලා බලන්න. ගෙන්නන්න කියන්නේ ඔය ඉන්නේ? මූ නෑ කියනවා නම් මාව මෙතනම කපලා කොටලා ඉවරයක් කරලා දාන්න. ඈ? නෑ නෑ එච්චර දරුණු වෙන්න ඕනේ නෑ. මොනවද ඔය කියන්නේ? දෙබස් හොඳයිද? බාපන් යකෝ බාපන් සිකියුරිටි.